ආයුබෝවන් ඔයා මේක තුලා ඉන්න එසල්ට කන්ඩස් YouTube channel එකත් එක්ක. ඔයාලට මතක නම් මම මීට කලින් eBay dropshipping ගැන වීඩියෝ එකක් ගෙනාවා. ඒ වගේම වීඩියෝ එකේ thumbnail එක ඔයාලට දැන් screen එකේ පේනවා ඇති. අපිට PayPal වලින් නිකන් සල්ලි ලැබෙන්නේ නැහැ. ඒක ඔයාලා දන්නවා ඇති. ඉතින් ඔයාලට සල්ලි ගන්න ඕන නම් පහළ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා මම dropshipping ගැන කරපු වීඩියෝ එක අනිව බලන්න. හරි යාළුවනේ. ඔයා ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන් බැලුවා නම් ඔයාට අයිඩියාවක් එනවා dropshipping කියන්නේ මොකක්ද? ඒ වගේම dropshipping කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ විදිහටම dropshipping ගැන ඉගෙනගෙන dropshipping හරහා ලැබෙන මුදල් අපේ bank account එකට ගන්න කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. හරි යාළුවනේ. ඔයා මේ වීඩියෝ එක බැලුවා නම් අපි දැන් PayPal account එකට ගිහින් බලමු. ඔයා හොයපු සල්ලි ඔයාගේ bank account එකටම ගන්න කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ මම හිතනවා description එකේ තියෙන link එකෙන් ගිහින් eBay dropshipping ගැන කරපු වීඩියෝ එක බැලුවා ඇති කියලා. හරි යාළුවනේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. හරි යාළුවනේ ඔයා දැන් ඉන්නේ මගේ PayPal account එකේ. ඉතින් මම අද withdraw කරලා පෙන්නන්නේ $353.19ක්. ඉතින් මෙතන ඔයා standard කියන එක තෝරගන්න. ඉතින් standard කියන එක තෝරගෙන card එක select කරලා මෙතන next බන්න. හරි යාළුවනේ ඉතින් මම හැම වෙලාවෙම කියනවා මේ PayPal account එකේ $10ක් හරි තියන්න. ඉතින් අපි පොඩ්ඩක් next කරලා බලමු. ඉතින් ඔයාලට පේන ඇති balance එක. ඉතින් මම මෙතන $343ක් විදිහට මේක හදා ගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති මෙතන fee එක 100ට එකක fee එකක් තමයි මෙතන කැපෙනවා කියලා පෙන්නලා තියෙන්නේ. ඉතින් මම මෙතන 343 select කරලා next බනවා. හරි යාළුවනේ ඉතින් මෙතන transfer view එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට 343න් රුපියල් 64895ක් හම්බෙනවා. දැන් තියෙන ඩොලර් රේට් එකත් එක්ක ඒ කියන්නේ ඩොලර් එකක් රුපියල් 191.7 ගානකට තමයි exchange වෙන්නේ. ඉතින් අපිට මේ ඩොලර් 343 withdraw කරාම රුපියල් 64891ක් හම්බ වෙනවා. ඉතින් අපි දැන් මේක withdraw කරමු. හරි යාළුවනේ ඔයාලට පුළුවන් මෙතන transfer කියන button එක ඔබන්න. ඉතින් මේ විදිහට මේ button එක click කරාට පස්සේ ආන මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන මෙතන රුපියල් 64895 එකක මුදල අපේ bank card එකට withdraw වුණා කියලා ආවා. හරි යාළුවනේ ඉතින් මම අද ඔයාලට පෙන්නුවේ මගේ එක PayPal account එක විතරක් සල්ලි withdraw කරලා. ඉතින් ඉස්සරහට මේ වගේ මුදල් withdraw කරන්න හැටි ගැන videos අනිවාර්යෙන්ම කියනවා. ඉතින් මේකෙදි මගේ main target එක උනේ මේක ගැන withdraw කරන එක ගැන කියලා දෙන්න. නමුත් ඒ වගේම ඔයාලට මේක බලලා motivation එකක් ඇති වෙයි. මමත් මේ විදිහට සල්ලි හොයන්න ඕනේ කියලා. හරි යාළුවනේ ඉතින් අද වීඩියෝ එකේ මොකද හිතන්නේ? ඔයාගේ ideas පහලින් comment කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.